ජීවිතේ සමහර දවස් තියෙනවා අපිට හිතා ගන්න බැරි තරමට අපි අසරණ වෙනවා. සමහර හේතු ඉස්සරහා අපි මාරම විදියට අසරණ වෙනවා. හඬා වැළපෙනවා. ඒ වගේ දවස් ජීවිතේට උදව් වුණේ නැත්නම් කොච්චර හොඳයිද කියලා හිතෙනවා. ඒ වගේම සමහර මිනිස්සු අපිට දවසින් දවස තප්පරෙන් තප්පරේ ජීවිතේට විවිධ පාඩම් කියලා දෙනවා. කිසිම මනුස්සයෙක්ව 100ට 100ක් විශ්වාස කරන්න යන්න එපා. මම ඔයා වෙනුවෙන් හැමදාම ඉන්නවා. මචං, උඹ එක්ක මම ඕනම දෙයකට ඉන්නවා. කිසිම දවසක උඹව තනි කරන්නේ නෑ කියලා කිව්වට සමහර අවස්ථා එනවා ඔය කොයි කවුරුත් අපිත් එක්ක එදාට නැති වෙනවා. ගොඩක් වෙලාවට මිනිස්සු අපිව ආශ්‍රය කරන්නේ මොකක් හරි යම්කිසි පරමාර්ථයකට. වැස්සට ගොඩ වෙනවා වගේ මිනිස්සු ජීවිතේට ගොඩ වෙනවා. ඒ මිනිස්සු වැස්ස ඉවර වුණාම අපිටත් නොකියම යන්න යනවා. අපි වැඩියෙන්ම ආදරය කරන, වැඩියෙන්ම විශ්වාස කරන මිනිස්සු තමයි දවසක අපටත් අපිවම එපා කරවන්නේ. ඉතින් ඒ හැම දෙයකින්ම පාඩමක් ඉගෙනගෙන ඔයා වෙනුවෙන් ජීවත් වෙන්න. මට මං ගැනම සතුටුයි. තව කෙනෙක් වෙනුවෙන් ජීවත් වුණු මම අද මං වෙනුවෙන් ජීවත් වෙනවා. අද මං වෙනුවෙන් මං උත්සාහ කරනවා.